ඒ අයත් අපි වගේම හීන දකින්න ඇති. ඒ අයටත් අපිට වගේම එයාලගේම ලෝකයක් තියෙන්න ඇති. ඒ වෙනුවෙන් අපි වගේම ඒ අයත් ජීවිතේම කැප කරන්න ඇති. ඒත් ඒ ගැන අපි දැනගත්තට අහස දැනගෙන නොඉන්න ඇති. ඇඳිවතත් හුස්ම පොදත් පමණක් ඔවුන්ට ඉතිරි කළේ ඒ නිසා වෙන්න ඇති. ගොඩනැගූ ලොවම අහිමි වුණු ඒ නෙත්වලට පිළිසරණක් අයදිමින් එසවින ඒ අත්වලට කුසට ආරක් හිසට වහලක් උණුසුමට ඇඳුමක් අවැසි ඒ හිත්වලට ශක්තියක් වන්නට දයාබර හිත් ඇති ඔබත් අපිත් එක්ක එක් වෙන්න. එයාලගේ ලෝකය යළිත් ගොඩනගන්න.